සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගේන්න ඇත්තටම ගොඩක් හේතු වුණේ ඔයාලා මගේ ෂෝට් ෆිල්ම් දෙකක් ආවා, මාස්ක් 1 සහ 2 කියලා මා ෂෝට් ෆිල්ම් දෙකක් ආවා. ඉතින් ඒකේ ඒ ෆිල්ම් දෙක, ඒ ෂෝට් ෆිල්ම් දෙක ඔයාලා මේ වෙනකොට මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන අය සහ සමහර අය බලලා ඇති. බලපු නැති අයට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් දාලා තියෙනවා, ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මට ඇත්තටම ඕනේ ඒ ගැන ඔයාලගේ මොකක් හරි කමෙන්ට් එකක් නැත්තම් මොකක් හරි ඔයාලගේ අදහසක් මට මේ වීඩියෝ එකේදී අනිවාර්යෙන් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. මොකද ඉස්සරහට තව වැඩක් එන්න තියෙනවා. ඒ ගැන ඔයාලගේ කමෙන්ට්ස් වැදගත්. එහෙනම් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාගෙන යන්න මේ ෆිල්ම් දෙක කොහොමද කියලා, හොඳද නැද්ද කියලා, නැත්නම් ඔයාලා වෙන අදහස් තියෙනවා නම් ඒවා දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා අදහස් දාපුවහම මට ඊළඟ වැඩේට යන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මං ලින්ක්ස් දාලා තියන්නම් ඒ ෂෝට් ෆිල්ම් එකේ දෙකේ සහ ලින්ක් දෙක. ඉතින් ගිහිල්ලා එන්නම් මේ වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. එහෙනම් අපි අලුත් වැඩකින් හම්බෙමු.